Hello everyone, welcome to TechToD Lk YouTube channel. ඉතින් අද මේ ගෙනල්ලා තියෙන wondershare filmora video editing series එක හතරවෙනි විදිහට එක්ක ඉතින් මාස 6කට විතර පස්සේ තමයි video එක ගේන්නේ exams තිබ්බා. ඒ නිසා තමයි පොඩ video එක ගේන්න බැරිුනේ. හරි. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද ඔයාගේ project එකකට අවශ්‍ය වෙන text use කරන එක ගැන තමයි ඉතින් අපි අද කතා කරන්නේ wondershare filmora software එකේ. හරි අපි යනවා අපේ video එකට යමු. video එක කලින් මතක් කරනවා channel එක subscribe කරන්න නැත්නම් වෙනදම channel එක subscribe කරන්න. එහෙනම් අපි යමු අපේ video එකට. मुझे मगे wondershare filmora software open කරගන්නවා software open කරගත්ත පස්සේ මම මේ videos දෙක import කරගත්තා import කරන පොඩි video clip එකක් හදාගත්තා මොකද නැත්නම් video එක දික් වෙනින්ද පොඩට video එක දික් වෙන්න ඕනේ නැති නිසා පොඩි video එකක් තමයි මේක ඉතින් මම මුලින්ම ඔයාලට ඕන video එක පොඩ්ඩක් play කරලා පෙන්නන්න මෙන්න මේ විදිහට තමයි video එක පොඩි transition එකක් දාලා videos දෙකක් සුළු video එකක් මෙන්න විදිහට මම හදාගෙන තියෙනවා මම මුලින්ම මේ video එකේ මුලට එනවා මුලට ඇවිල්ලා මම මෙන්න මේ හරි timeline එක මේ හරියින් එතන මට ටෙක්ස්ට් එකක් ගන්න ඕනේ මෙන්න මේ වීඩියෝ එක උඩින්. ඕකේ. ඉතින් මම මේකට මුලින්ම යන්නේ මෙන්න මෙතන වල උඩ බලා ගන්න පුළුවන් මෙන්න බාර් එකේ තියෙනවා title කියන එක. ඔයාලා මෙතන ගියට පස්සේ මෙතන බලා ගන්න පුළුවන්. ගොඩක් presets දීලා තියෙනවා අපිට title. අපිට මෙතනින් කැමති එක use කරන්න පුළුවන්. සමහර ඒවා අපිට download කරගන්න තියෙනවා. හරි. ඉතින් මම මුලින්ම මෙතන උඩ එකට යනවා. මම මෙතන මෙන්න මේක අපිට මේකේ preview එක බලන්න මේ text එක උඩ double click කරාම පුළුවන් අපිට preview එක බලන්න මෙන්න මේ විදිහට. ඕකේ. මම මේ text එක use කරනවා දැන් මගේ project එකට. මම මෙන්න මේක මේ විදිහට click කරලා drag කරගෙන ඇවිල්ලා මගේ වීඩියෝ එකට උඩින් මට අවශ්‍ය තැනට ගෙනල්ලා අතර ගන්න. හරි. මම දැන් මේකට ප්ලේ කරලා බලනවා. මොන මේ විදිහට තමයි අපේ ටෙක්ස්ට් එක යූස් කරලා තියෙන්නේ. හරි. මම මුලින්ම මේ ටෙක්ස්ට් එකේ time duration එක අඩු කරගන්නවා. මෙන්න මේ හරියක් විතර මේ විදිහට අඩු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ ටෙක්ස්ට් එක edit කරගන්න ඕනේ කියන මට අවශ්‍ය විදිහට. මම මේ ටෙක්ස්ට් එක මෙන්න මේක උඩ double click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් open වෙනවා. ඕකේ. ඉතින් මෙතන වලට මුලින්ම උඩම බලා ගන්න පුළුවන් font කියලා. මෙතන box එකක් තියෙනවා. මෙතන arrow එකක් තියෙනවා. click කරාම මෙතන fonts වර්ග තියෙනවා වගේ computer එකේ තියෙන. ඉතින් මම මෙතන මුලින්ම මගේ font එක වෙනස් කරගන්නවා. මම මෙතෙන්ට දාගන්න impact font එක දාගන්නවා. ඊට පස්සේ මෙතන අපිට text size එක වෙනස් කරගන්න පුළුවන්. එතන මේක අපිට bold කරගන්න, italic කරගන්න, align කරන වගේ option ටික මෙතන දීලා තියෙනවා. ඒතර මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් text box එකක් තියෙනවා. ඒතර මෙතන මම select කරලා ඔයාලට බලා ගන්න පුළුවන් preview mode එකේ. එතන අපේ ටෙක්ස්ට් එක සිලෙක්ට් වෙනවා. හරි. මෙතන මම ටයිප් කරගන්නවා මෙන්න මේ විදිහට අපි ශ්‍රී ලංකා කියලා ටයිප් කරගමු. ඕකේ. මේ විදිහට ටයිප් කරගත්තා. මෙන්න මේ විදිහට ටයිප් කරගත්තා. ෆොන්ට් එක වෙනස් වෙලා නැහැ. මම ආයෙත් දාගන්නවා ඉම්පැක්ට් වලට ෆොන්ට් එක. ඕකේ. දැන් මේ විදිහට තමයි දෙන්නේ. ඉතින් ඊට පස්සේ size එකත් පොඩ්ඩක් විශාල කරගමු. size එකත් මේ විදිහට. මේ විදිහට මේ වගේ size එක lock කරගන්නවා. ඊට පස්සේ අපි යටට ගියා. මෙතන settings වගේක් තියෙනවා. ඉතින් අපිට මෙතන text එකේ color එක change කරගන්න පුළුවන්. මේ විදිහට color එක වෙනස් කරන්න පුළුවන්. white ම තියෙනවා. ඊට පස්සේ අපිට text එකේ space එක වෙනස් කරගන්න පුළුවන් අකුරු අතර. ඊට පස්සේ අපි මේක lines දෙක කරගන්න තියෙනවා නම් අපිට පුළුවන් මේකේ line space එකත් වෙනස් කරගන්න. ඊළඟ option එකෙන් මම lines දෙකක් ගහලා නැහැ. මොනවා මම ඔයාලට පෙන්නන්නම්. okay lines එක මම මේ bla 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 දැන් මෙතන මම මෙන්න මේ line space කියන එක වැඩි කරද්දී පේනවා මේ දෙක අතර තියෙන line එකේ space එක වැඩි වෙනවා. ඉතින් මම මේක 0 කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක align කරගන්න. මට ඕනේ මේක center කරගන්න. මේක මම center කරගන්නවා. ඔය මේ විදිහට මේක මම center කරගන්නවා. ඊට පස්සේ මේක transform එක ගැන කතා කරද්දී මේක අපිට rotate කරගන්න පුළුවන්. මේක scale එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේ හින්දා අපිට කරගන්න පුළුවන්. මම මේක තිබ්බ විදිහටම තියාගන්න. අපිට manually මේක center කරගන්න ඕන. අපිට පුළුවන් මෙන්න මේ position කියන use කරගන්න මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. මේ transform කියන option එකේ තමයි තියෙන්නේ. ඉතින් අපිට මේක අපිට manually මේක දාගන්න පුළුවන් අපිට අවශ්‍ය තැනට. ඔය මම 0 කරගෙන යනවා. ඊට පස්සේ composition කියන එකේ ඉතින් මෙතන blending mode එකම තියෙනවා. ඉතින් අපිට මම ඒක ගැන ලොකුට මෙතන කතා ගන්න යන්න මම ඒක ඉස්සරහට කතා ගන්නම් ඔයාලට. එසේට opacity එක අපිට හදාගන්න පුළුවන්. එසේට මෙන්න මේ පැත්තේ අපිට බලා ගන්න පුළුවන්. මෙතන අපිට presets ටිකක් දීලා තියෙනවා text එකේ. අපිට ඕන මේවා use කරගන්න පුළුවන්. මේ උඩ ගිහලා double click කරලා. ඊට පස්සේ අපිට අපි කතා ගන්න තියෙන advance එක ගැන. එතන වලට බලා ගන්න පුළුවන් advance කියලා එක click කරලා පස්සේ මෙන්න මේ වගේ open වෙනවා. මෙතන මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම text එකේ මේ පැත්තේ වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් අර මම කිව්වේ ඒවා ටිකම. ඉතින් text එකේ fill එකේ ඒක text borders use කරන්න මම මේක off කරලා තියෙන්නේ දැනට. අපිට ඕන මෙතනින් text එකේ border එකේ size එක මෙන්න විදිහට හදා ගන්න පුළුවන්. මම මේක off කරනවා. ඊට පස්සේ shadow එකත් මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ විදිහට shadow එකේ color එක විදිහට හදා ගන්න පුළුවන්. ඉතින්
අපිට මං ඊට පස්සේ එන්න මෙතන අපි දකුණු පැත්තේ කතා කරොත් දකුණු පැත්තේ උඩ කතා කරොත් ඒ ඔප්ෂන් ටිකම තියෙනවා. ඒකට ඊට අමතරව මෙන්න මෙතන තියෙන ඔප්ෂන් ටිකෙන් අපිට මේකට තව ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන් ඔප්ෂන් එකක් තියෙනවා. එතකොට අපිට මෙතෙන්ට ෆොටෝ එකක් ඉම්පෝට් කරගන්න පුළුවන්. ඒ වගේ ඔප්ෂන් ටිකක් තියෙනවා මෙතන. ඊට පස්සේ මෙතන යට වැදගත්ම දෙයක් තමයි දැන් අපි මෙතන මොන ප්‍රීවියු එක බලන්න පුළුවන් ටෙක්ස්ට් එකේ. මෙන්න මේ විදිහට මට මේකේ ඇත්තටම පටන් ගත්ත වෙලාවෙ ඉඳලා ටෙක්ස්ට් එකේ ඇනිමේෂන් වෙනවා. මේක වැඩිද මට ඒක අඩු කරගන්න ඕනේ. ඒකට පේනවා ඉතින් මෙන්න මෙතන බාර් එකක් තියෙනවා අපේ ටෙක්ස්ට් බාර් එක. ඉතින් මෙතන ඇති කෙරවලේ තියෙනවා. ඉතින් මෙන්න මේක අපිට පුළුවන් දකුණු පැත්තට ඇදගෙන ගිහිල්ලා මේක ටයිම් එක වැඩි කරගන්න. ඉතින් මේ විදිහට තමයි අද ටයිම් එක වැඩි වෙනවා. වට ඒක ඔයා පොඩ්ඩක් මේක යූස් කරලා බලන්න. ඒතකොට මේක නෝමලි නිකම්ම තේරෙනවා. ඒ වගේම අපිට මේක ඇනිමේෂන් එකක් වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙතන වට වම් පැත්තේ උඩ කෙරවලේ බලා ගන්න පුළුවන් ඇනිමේට් විදිය වෙනස් කරගන්න පුළුවන්. මම මේ ඇනිමේෂන් එකම තියලා මේ විදිහටම ඕකේ කරනවා. ඊට පස්සේ බලමු පොඩ්ඩක් ප්‍රීවියු එක මෙතනත් ඕකේ දෙනවා. මෙන්න මේ විදිහට තමයි එතකොට අපේ ටෙක්ස්ට් එක තියෙන්නේ. මම තව එකක් වඩ යූස් කරලා පෙන්නන්නම්. මම යටින් සිලෙක්ට් කරගන්න කියලා දෙනවාට මෙතන යූස් කරගන්න පුළුවන්. සමහර ඩවුන්ලෝඩ් කරන දෙනවා. මම මේක දැන් ඇවිල්ලා මෙන්න මේ විදිහට දාගන්නවා. මෙතෙන්ට ටයිම් එක චුට්ටක් අඩු කරගෙන මේක ඩබල් ක්ලික් කළා මට ටෙක්ස්ට් කරගන්න ඕනේ. මම මෙතනින් ටයිප් කරගන්නවා මෙන්න මේ විදිහට. ඕකේ හරි මම මේ විදිහට සිලෙක්ට් කළා. මම නික මොනවත් ඔප්ෂන්ස් හදන්නේ නැහැ. විදිහට දික් වෙන නිසා ඊට පස්සේ මම ඕකේ කරනවා. ඊට පස්සේ මට මේකේ ට්‍රාන්සිෂන් එක මේ විදිහට මේක ලොක් කරගන්න පොඩ්ඩක් ටෙක්ස්ට් එක මම වෙනම ලොක් කරගන්න චුට්ටක්. හරි ඉතින් මම මේ විදිහට ටෙක්ස්ට් එක යූස් කරගත්තා. ඉතින් අපි මුළු ප්‍රීවියු එක බලමු. වීඩියෝ මොකට ගෙනියනවා මම මේ විදිහට තමයි අපේ අවසාන අවුට්පුට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් අරන් ඔයාලට මේකෙන් පොඩි අයිඩියා එකක් තමයි දෙන්නේ. ඉතින් ඔයාගේ ප්‍රොජෙක්ට් එක විදිහට මේක ඔයා යූස් කරන්න ඔයා දැනගන්න ඕනේ. මේකේ තියෙන පොඩම මූලික දේවල් දැනගත්තා නම් ඔයාලට අවශ්‍ය වුණ දැන මේ ටෙක්ස්ට් යූස් කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතන අවසන් වෙනවා. ඔයාලා මොකද මේ වීඩියෝ ගැන හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මතක කරගන්න channel එක subscribe කරේ නැත්නම් තවමත් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහෙනම් අපි අපේ ඉදිරි වීඩියෝස් වලදී හමු වෙමු.